උඩරට වෙළඳපොළ ලිද්දෝග පෙත්ව මහා පිරිවෙන් විහාරාධිපති හා පරිගණන අධ්‍යක්ෂක ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ උපරිමාණු පූජක මධ්‍යම පළාත් සංඝ නායක දෝරන්දර ශාස්ත්‍රවේදී අධ්‍යාපනවේදී ත්‍රිපිටකාචාර්ය නම කියන්නට අවසරයි. අතබැස්සි විමලවංශ වංශාලංකාර ශාසන විභූෂණ පූජ්‍ය ගොඩමුන්නේ පඤ්ඤාචිත්ති නායක හිමිපාණන් වහන්සේගේ පුණ්‍යවන්ත සුරතීන්, ඒ වගේම ඉල්ලදොර පුරාණ පොත්ගෝල රජමහා විහාරාධිපති යටනුවර ප්‍රධාන සංඝ නායක ආරණ්‍ය වංශික සංඝ කීර්ති ශ්‍රී සරණංකර සීලානන්ද ධම්මරක්ඛිතාභිධාන ශාස්ත්‍රපති පූජ්‍ය ඕවල සෝරත නායක ස්වාමීන් වහන්සේගේ පුණ්‍යවන්ත සුරතීන් මංගල ශිලා ප්‍රතිස්ථාපනය කිරීමේ පුණ්‍යවන්ත කටයුත්ත සිදු කරන්නට, ඒ වගේම අද මේ දෙවන්ත කාර්යභාරයේ නියමානන් හැටියට කටයුතු කරන පරිගන්නා මුදලිවත්ත දීපාලෝක විහාරාධිපති සාමණේස්වර ශ්‍රී සද්ධර්ම වාගීශ්වර විශ්වකීර්ති ශාසන සෝබන සර්වඥ මහා පණ්ඩිත පූජ්‍ය පුයන්තොර ඥානවිමල හිමිපාණන් වහන්සේගේ පුණ්‍යවන්ත සුරතින්ද අපි ඉතාමත්ම ගෞරවයෙන් දෙපා නැමද නමස්කාර පූර්වකව ආරාධනය කරනවා. එම කටයුත්ත වෙනුවෙන් චෛත්‍ය රාජානන් වෙනුවෙන් මංගල ශිලා ප්‍රතිස්ථාපනය කිරීමේ පුණ්‍යවන්ත කටයුත්ත සුබ මොහොතෙන් ඉටු කරන මොහොත දැන් උදා වී තිබෙනවා.